මාර්තු මාසයේ උද්දමනය අඩු වී ඇති බව රාජ්‍ය අමාත්‍ය ආචාර්ය රංජිත් සියඹලාපිටිය මහතා පවසනවා. ඔහු මේ අදහස් පළ කළේ රුවන්වැල්ල ප්‍රදේශයේදී අද මාධ්‍යට අදහස් දක්වමින්. උද්දමනය රජයේ වැඩපිළිවෙල තුළ මහ බැංකුවේ මග පෙන්වීම තුළ පාලනය වෙලා සිටිනවා කියන බව මේ ජනහ සංඛ්‍යාලේ දෙපාර්තමේන්තුවේ වාර්තාවෙන් ඉතා පැහැදිලිව. පෙබරවාරි මාසයේ උද්දමනය 5.9ක තිබුණා. ඊට සාපේක්ෂව මාර්තු මාසයේ උද්දමනය 0.9ට පාලනය වෙලා තිබෙනවා. ඒ කියන්නේ එකකටත් අඩුයි. ආහාර උද්දමනය 3.8ක්, ආහාර නොවන උද්දමනය 0.5. මේ අනුව තමයි මාර්තු මාසයේ උද්දමනය 0.9කට එකකටත් අඩු ගානකට පාලනය වෙලා තියෙන්නේ. මේක මහ බැංකුව විශේෂයෙන් පුරෝකථනය කළ ප්‍රමාණය එක ඉතාමත් පිළිතුර උද්දමනයේ හොඳ පාලනයක්. මොකද අමතක කරන්න එපා අපි 2022 මැද වෙනකොට ලෝකයේ ඉහළම උද්දමන තිබුණු රටක්. 70%. දැන් අපිට මාර්තු මාසයේ 70% කියන එක 100.9%කට අඩු ගානකට පාලනය කරගන්න පුළුවන් වෙලා තියෙනවා. ඒක ඉතාමත්ම වැදගත්.